ඉතින් ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන loop network කියන token එක ගැන. ඉතින් මේ loop network කියන token එකෙන් ඔයාලට හම්බෙන්නේ මොනවද? මේ loop network කියන token එකෙන් ඔයාලට ගන්න පුළුවන් දේ මොකක්ද කියන එක තමයි අද කතා කරන්නේ. වීඩියෝ එකත් එක්ක ඉන්න වීඩියෝ එකත් එක්ක ඉඳලා බලන්න කොහොමද ඔයාලා ක්‍රිප්ටෝ කරන කෙනෙක් නම් මේ token එකෙන් profit කරන්නේ කියලා. ඉතින් මේ token එකේ නම තමයි loop network කියන token එක. එතකොට මෙයාලගේ official Twitter account එක තමයි මේක. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් loop network white paper එක. සහ අනිත් details වෙන්න මේ website එකෙන්. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් super scalable blockchain highly cheap fast and secure කියලා දාලා තියෙනවා. ඉතින් මෙතන මේක තමයි මෙයාලගේ official website එක. ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ home docs ecosystem developer community හැම detail එකක්ම මෙයාලා මෙතන දාලා තියෙනවා. ඔයාලට ඒවා කියවන්න පුළුවන්. මම කතා කරන්නේ මේ token එක මේ දවස් ටිකේදී ගත්ත gain එක කොච්චරද කියලා. එතකොට මම යනවා කෙලින්ම අපේ coin market cap website එකට. එතකොට බලා ගන්න පුළුවන් loop network token එකේ මේ වෙද්දි wait list වෙලා ඉන්නවා 16518 දෙනෙක්. හරි. මේ වෙද්දි rank එක වෙන 2712 කියන rank එක. ඉතින් ඔයාලා cryptocurrency related වැඩ කරන කෙනෙක් නම් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. මොකද මේ token එක ඔයාලට කියන්න ටික දවසකට කලින් මේ website එකෙන් ඔයාලා ඇවිල්ලා බැලුවා නම් මේ token එකේ price එක වෙන මේ විදිහට අද තිබ්බට මෙච්චර අප් වෙලා මම මේක දාගන්න දවස් 7 chart එකට. ඔයාලට බලා ගන්න පුළුවන් දවස් 0.12ට තිබ්බ token එක 0.21ට ඇවිල්ලා තියෙනවා. දෙගුණයක gain එකක්. අපි බලමු මාසයක gain එක දාලා කොච්චරක් මෙයාලා අප් වෙලා තියෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් 0.32ට 2023 3 වෙනි මාසේ 3 වෙනිදා තිබිලා තියෙන මේ token එක. ඉතින් හිතන්න කොච්චර මේ token එක අප් වෙලා තියෙනවද මේ වෙද්දි. 2023 3 වෙනි මාසේ 3 වෙනිදා වෙද්දි මේ token එක $0.032කට තමයි තිබිලා තියෙන්නේ. අද වෙද්දි 0.211 වෙලා තියෙනවා. 0.3ක් වෙලා තියෙනවා. අපි බලමු මේ gain එක කොච්චරක්ද කියලා. අපි මෙතන type කරමු 0.103. අපි මේක බෙදමු. අපිට 0.032 අපි බලමු එන්ටර් කරලා කීයද කියලා. 6 ගුණයයි 100ට ඒ කියන්නේ 6 ගුණයක් මෙයාලා අප් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා වෙන්න මේ ඩේට් එකේ කියන්නේ 2023 ඒ කියන්නේ මේ මාසේ 3 වෙනිදා. තාම අද 31යි දිනේ. හරි. මේ මාසේ 3 වෙනිදා ඔයාලා මේ token එකෙන් $10ක අරන් තිබ්බනම් ඩුම $10ක මේකෙන් token අරන් තිබ්බනම් අද ඔයාලගේ අතේ තියෙනවා රුපියල් වලින් ගත්තොත් ඩොලර්ස් වලින් ගත්තොත් තියෙනවා $65ක විතර මුදලක්. $65ක් කියන ඔයාලා දන්නවා රුපියල් 20000කට අධික මුදලක් ඔයාලගේ අතේ තියෙනවා. හැබැයි 10ක් ඒ කියන්නේ රුපියල් 3500ක් කියමුකෝ. රුපියල් 3500ක් ඔයාලා දැම්මනම් අද ඔයාලගේ අතේ තියෙනවා ඩොලර්ස් 22000ක් වෙන්න මේ token එකෙන් ඔයාලා earn කරලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි මේකෙන් ඔයාලට දැන් පරක්කු වැඩිද මේක token එක buy කරන්න කියලා. ඉතින් මෙයාලගේ total supply එක maximum supply එක මෙච්චරක් තිබිලා total supply එක මෙච්චරකට මෙයාලා අඩු කරලා තියෙනවා. ඒ වගේම total supply එක මෙච්චරක් අඩු වෙලා තියෙනවා. ඒ වගේම මෙයාලගේ volume එක 24 hours volume එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඩොලර්ස් වෙන ලොකු ගාණක් මෙයාලා බලා ගන්න පුළුවන් ක්‍රියේට් කරලා තියෙනවා volume එකක් විදියට. එතකොට මෙයාලගේ fully market cap එක 11%කින් අප් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කියන්න තියෙන්නේ token එක buy කරන්න ඔයාලා පරක්කු නැහැ කියන එක. ඉතින් මෙතන මෙයාලා දාලා තියෙනවා loop network එක 2000 ඊළඟ බුල් රන් එක අපි හිතමු 2025 ආව කියලා. ඔයාලට පුළුවන් නම් මේ tokens අරන් හෝල් කරන්න 2025 වෙනකන් ඩොලර්ස් 30ට ගියොත් මේ token එක ඔයාලට මෙන්න මේ ගාණෙන් buy කරන token 100ක් buy කරොත් ඔයාලා මෙන්න මේ price එකට ගියොත් එහෙම ඔයාලට හිතා ගන්න බැරි තරම් මුදලක් ඔයාලගේ account එකට වැටෙනවා. ඉතින් මෙන්න මේ වගේ token එකක් තමයි මේ loop network කියන token එක. ඉතින් මම මේක ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් එකක් නෙවෙයි. ඔයාලා කැමති නම් විතරක් බලන්න. ඔයාලා මේවා රෙෆර් කරලා ඔයාලා අයිඩියා එකක් ගන්න මේ token එකෙන් ඔයාලට earn කරන්න පුළුවන්ද බැයිද කියන එක අයිඩියා එකක් අරගෙන මේක මේ විදිහට 2712 කියන ස්ථානයේ තියෙන token එකක්. ඉතින් මේක Binance BEP20 කියන network එක හරහා run වෙන්නේ. ඉතින් ඔයාලා හොඳට රෙෆර් කරන්න. මෙයාලගේ white paper එක ගන්න. white paper එක අරන් කියවන්න. මෙයාලගේ white paper එක 2.0 වලට මෙයාලා අප්ඩේට් කරලා තියෙනවා. ඒ වගේම මම මෙයාලගේ Twitter එකට ගියා. Twitter එකට යද්දි මට විශේෂ දෙයක් බලා ගන්න පුළුවන් වුණා මෙයාලගේ Twitter account එකේ.
ඔයාලට බලා ගන්න පුළුවන් gate.io කියන වෙබ්සයිට් එකේ මෙයාලා මේක ලිස්ට් කරන්න යනවා. ඒප්‍රිල් 4 වෙනිදා එයාරොප් එකක් දෙනවා. ඒ ගමම පුළුවන් ඒ එයාරොප් එකට ජොයින් වෙලා ෆ්‍රී ටෝකන් ටිකක් ගන්න try එකක් දෙන්න. වෙන්න තියෙනවා ඩේට් එක සබ්ස්ක්‍රිප්ෂන් එක වෙන්න මේ ඩේට් එකේ පුළුවන්. ඒ කියන්නේ අප්‍රේල් 3 වෙනිදා 4 වෙනිදා කියන දවස් දෙකේ ට්‍රේඩින් ස්ටාර්ට් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අප්‍රේල් 4 වෙනිදා. එතකොට ඔයාලට කොච්චරක් මේකෙන් earn කරන්න පුළුවන් වෙයිද? ඊළඟ ප්‍රශ්නේ. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේ ඩොලර්ස් ඔයාලා දන්නවා දැන් තියෙන ටෝකන් එක 0.21 කියන ප්‍රයිස් එකේ. අනිවාර්යෙන් gate.io වල ලිස්ට් වෙද්දි මම හිතනවා මේ ටෝකන $0.3ටවත් එයි කියලා. ඒක මගේ ඇඩ්වයිස් එකක් විතරයි. හරි. මේක ඔයාලා ෆයිනල් ඇඩ්වයිස් එක නෙවෙයි මගේ. ඒ වගේම ඔයාලා මේක ෆයිනල් විදිහට ගන්නත් එපා. ඔයාලා රෙෆර් කරන්න, මෙයාලගේ Twitter එක රෙෆර් කරන්න, Telegram රෙෆර් කරන්න, මෙයාලගේ වෙබ්සයිට් එකට රෙෆර් කරන්න. මේ වෙදි මෙයාලගේ ඉන්න පාර්ට්නර්ස්ලා තමයි මෙයාලා තම කිසිම ලොකු වෙබ්සයිට් වල මෙයාලා මේක ලිස්ට් කරලා නැහැ. දැනට මගේ තියෙන්නේ Bitmart වල තමයි මම හෝල් කරන් ඉන්නේ. මගේ ටාගට් එක 2025 වෙද්දි මේ ටෝකන් එක සෙල් කරලා දාන්න. ඉතින් තාම මම මේක තියාගෙන ඉන්නවා. මම දන්නේ නැහැ මොනවා වෙයිද කියන්න. මම හිතනවා මේක අනිවාර්යෙන් අප් එකක් ගයි $10ටවත් අඩුම 5ට 10ටවත්. ඉතින් ඒ වෙද්දි අපි සෙල් කරන්න try එකක් දෙමු. එතකන් ඔයාලා හෝල් කරන්න ගන්න පුළුවන් අය ගන්න. මෙයාලා රෝඩ් මැප් තාම මෙයාලා වර්කින්. ඉතින් හැම ඩීටේල් එකක්ම කියවලා ඔයාලා අයිඩියක් ගන්න මොනවා වෙයිද කියලා මේ ටෝකන් එකේ. ඉතින් මෙයාලා රනින් ප්‍රොජෙක්ට් එක ගැන, ඒ වගේම මෙයාලගේ ෆුල් නෝඩ් කොහොමද මෙයාලා ඩෙවලොප් කරලා තියෙන්නේ, ඒ වගේම මෙයාලගේ බේස් වෙලා තියෙන්නේ LRC20 කියන නෙට්වර්ක් එක. ඒතර ඔයාලා බලා ගන්න පුළුවන් මේ ටෝකන් එක LRC20 ටෝකන් එකක්. මෙයාලගේ ඉන්ට්‍රොඩක්ෂන් කෝඩ්ස් හැම එකක්ම මෙයාලා මෙතන දාලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් සිම්බල් පවා. ඒ වගේම මෙයාලගේ බ්ලොක් චේන් එක ගැන ආටිකල්ස් දාලා තියෙනවා. රෙෆර් කරන්න පුළුවන් තැන රෙෆර් කරලා ඔයාලා බලන්න මේ ප්‍රොජෙක්ට් එක ගැන බලලා බයි කරන්නයි කරගන්න. මම බයි කරන්නේ Bitmart කියන එක්ස්චේන්ජ් එක කරා. මම මේකේ ටෝකන්ස් වගේ තියෙනවා. ඉතින් මම ඒක නිසා ඔයාලට මේක ගෙනාවේ. ඉතින් දවස් 3කින් මෙයාලා gate.io වල ලිස්ට් කරන්න යනවා. වෙන්න ඔයාලා බලා ගන්න පුළුවන්. ඊළඟට තව එක්ස්චේන්ජස් වල ලිස්ට් කරයි. එතකොට ඩොලර්ස් 1ට වච්චයි. ඊළඟට 2 3 4 5 විදිහට 10ට 30ට අපි දන්නේ නැහැ මොනවා වේද කියන්නේ. ඉතින් ඔයාලගේ රිසර්ච් එක ඔයාලා කරන්න. මගේ චුට්ටි ගණක් තියෙන්නේ. ඉතින් අපි බලමු ලොකු ගණන් නෙවෙයි පොඩි ගණනක් තියෙන්නේ. ඉතින් අපි බලමු කොච්චර මේ ටෝකන් එක අප් වෙයිද, අපිට කොච්චර ගේයින් එකක් ගන්න පුළුවන් වේද, අපිට කොච්චර ප්‍රොෆිට් කරන්න පුළුවන් වේද මේ ලූප් නෙට්වර්ක් එක හරහා. මම මේක ගැන රෙෆර් කරනවා. කැමති අය රෙෆර් කරන්න. හැම ඩීටේල් එකක්ම දැනට මම කියපු ලින්ක්ස් දානවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් රෙෆර් කරලා ඉවරලා ඔයාලා කැමති නම් විතරක් ඔයාලගේ අනිවාර්යෙන් මෙයාලව හොඳට රෙෆර් කරලා ඔයාලා කැමති නම් විතරක් බලලා ඔයාලා බයි කරගන්න පුළුවන්. මේක මගේ ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර්ස් නෙවෙයි. මම මේ ගැන ටෝකන් එක ගැන තියෙන මගේ අදහස තමයි මම ඔයාලට දැනුවත් කරේ. ඉතින් ඔයාලා රෙෆර් කරලා ඔයාලට කැමති නම් විතරක් බයි කරන්න try එකක් දෙන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකකින් ඔයාලට ලොකු අයිඩියාවක් ගන්න ඇති කියලා වෙන මේ ලූප් නෙට්වර්ක් ටෝකන් එක ගැන. ඉතින් ඔයාලා ක්‍රිප්ටෝකරන්සි සම්බන්ධව ඔයාලට දැනුම ඕනි නම් කියන්න. මම ඔයාලට ඒවා කියලා දෙන්නම්. ඔයාලට දාන්න පුළුවන් පල්ලෙහාට ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට්ස් දාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් අහන්නේ ඩීටේල්ස් දාන්න. ඒ වගේම ඔයාලට කමෙන්ට්ස් දාන්න පුළුවන්. කමෙන්ට්ස් දාලා ඉල්ලන්න ඔයාලට ඕනි මොනවද, එයාඩ්‍රොප් වලින් earn කරන්න කොහොමද, ඒ වගේ ඩීටේල්ස් ඕන නම් කියන්න. ආබිටම් ටෝකන් එක ඔයාලා දන්නවා. ආබිටම් ටෝකන් එකේ මේ වෙද්දි ඩොලර්ස් 20000 30000 දුන්නා. ඉතින් ඒ වගේ ටෝකන්ස් එනවා ඉස්සරහටත්. ඉතින් ඒවා ගැන ඔයාලට ඕනි නම් කරන්න. මේ ටෝකන් එක ගැන මම කරේ ඔයාලට අමුතුම දෙයක් මේකේ වෙන්න තියෙනවා වගේ දෙයක් දැනුන නිසා. ඉතින් පුළුවන් නම් ඔයාලා රෙෆර් කරලා ගේමක් ගහන්න try එකක් දෙන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න, අනිත් අයට දැනගන්න. ඉතින් අපේ පොඩි subscribers ලා ගණනක් ඉන්නේ. ඉතින් channel එක අලුත්. ඒ වගේම මේක වෙනම content එකක්. මම ඊට කලින් දාපු contents වලට වඩා ගොඩක් වෙන content එකක් මේක. ඉතින් මම හිතනවා මේ content එක ඔයාලා share කරලා මට support එකක් දෙයි කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එකත් මම ගොඩක් බලාපොරොත්තු වෙනවා ක්‍රිප්ටෝකරන්සි සම්බන්ධව ඔයාලට දැනුම අරන් එන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මේකෙන් සමු ගන්නවා. හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.